කිසිමගේ අනු කෙනෙක්ට දුර්වලයි කියන්න කලින් හොඳට මතක් කරගන්න කරදර එද්දි ඔය මොනවද කලේ කියලා මෙහෙම හොලකට වගේ කාගෙන යන්න ගියේ ඒ ගෑණියෙක් මේ මහ පොළොව වගේ එකම තැන නොසෙල්වී ඉන්නවා මොන ප්‍රශ්න ආවත් මොන කරදර ආවත් මොන වේදනාවක් විඳගෙන හරි ගෑණියෙක් එතනම ඉන්නවා මොන කරදර ආවත් මොන වේදනාවක් විඳගෙන හරි හෙලවෙන්නේ නැතුව ඉන්නවා වේදනාව විඳලා විඳලා දැන් මහන්සිලෝ ඒ ගෑණියෙක්ගේ මහන්සිය හිතන්නේ අනුපම ඔබ නවත්තන්න ඔයා නවත්ත ගන්න ඔයා මේ දැම්ම ගෙදර යන්න මේ දැම්මම ඔයා එන්න ඕනි මාත් එක්ක ගෙදර යන්න මට බෑ ගෙදර යන්න ඔයා දෙන්නම වෙනවා ඔයා ආවෙ නැතුවත් මං අම්මා තාත්තට මොනවද කියන්නේ ගෙදර අනිත් අයට මොනවද කියන්නේ කැමති කෙනෙක්ට ඕන දෙයක් කියන්නේ කියන්න බැරි නම් නිකන් ඉන්න ඒත් මං මොනවද කරන්න කියලා මට තේරෙනකම් මම ගෙදර එන්නේ නැහැ තේරුණාද ඔයාට අම්මේ ඉක්මනට කරුණා කරන්න ඉක්මනට මොකක් කරේ කවන්න ඉක්මනට අනු